දරුවෝ කියන්නේ මේ ලෝකෙට ගොඩක් වටිනා සම්පතක්. ඉතින් එයාලගේ සතුට අපි ඇස් වලින් දැක්කා. The teachers are the pillars of strength in an education. ඉතින් අනිත් CCIT එකට අවුරුදු 2ක් අනුරාධපුරයේ රුවන්වැලි මහා සෑයට ලොකු පින්කමක් කරා. අපි ලක්ෂ 5ක ඩොනේෂන් එකක් එක්ක දරුවන්ට හොඳම දේ ලබා දෙන එක තමයි අපේ එකම අරමුණ. අපි අපේ ස්ටාෆ් එකේ අයත් එක්කත් ලස්සන මතක ගොඩක්. හරි. සමාජයටත් දෙයක් කරන්න අමතක කරේ නැහැ. ඔයා So what makes you happy when you come to CCBE? It's very exciting. Now I'm the proudest. And the award goes to Cambridge College of British English. Congratulations! Hello, we are back. ඉතින් අද මේ එපිසෝඩ් එකෙන් අපි කතා කරන්න යන්නේ ඔක්තෝබර් මන්ත් එක ගැන. එහෙනම් අපි ෂෙයා කරගමු ඔක්තෝබර් මන්ත් එකේ මොකද වුනේ කියලා. හරි. ඔක්තෝබර් මන්ත් එක ගැන කතා කරද්දි මට මුලින්ම මතක් වෙන්නේ Children's Day එක. 1st of October අපි Children's Day celebrate කරා. ඉතින් එයාලගේ දවස ස්පෙෂල් කරන්න අපි ගොඩක් මහන්සි වුණා ටීචර්ස්ලා විදියට ක්ලාස් රූම් ඩෙකොරේට් කරලා එයාලට ඒ Children's Day vibe එක දෙන්න අපි ගොඩක් මහන්සි වුණා ලස්සනට ක්ලාස් රූම් ඩෙකොරේට් කරලා. ඉතින් 1st of October එයාලා ආසම කරන කාටුන් කැරක්ටර්ස් ක්ලාස් රූම්ස් වලට ඇවිල්ලා එයාලව සර්ප්‍රයිස් කරා. ඉතින් දරුවෝ ගොඩක් එන්ජොයි කරා. ඉතින් එයාලා සතුටු වෙනවා දැකලා අපි ගොඩක් සතුටු වුණා. ඒ විතරක් නෙවෙයි, දරුවෝ කියන්නේ මේ ලෝකෙට ගොඩක් වටිනා සම්පතක්. ඉතින් එයාලව ආරක්ෂා කරන එක තමයි අපේ යුතුකම. ඉතින් ඒ වෙනුවෙන් අපි ශ්‍රී ලංකා පොලිසිය සමග එක් වෙලා විශේෂ ප්‍රෝග්‍රෑම් එකක් ඕගනයිස් කරා, Good Touch and Bad Touch කියලා. ඉතින් ඒකෙන් දරුවන්ගේ සේෆ්ටි ගැන ගොඩක් විස්තර කතා කරා, දරුවන්ට ලොකු අයිඩියා එකක් ලැබුණා. ඉතින් ඒ විදිහට තමයි අපි Children's Day එක සෙලිබ්‍රේට් කරේ 1st of October. ඇත්තටම එයාලගේ සතුට අපි ඇස් වලින් දැක්කා. එයාලට ලැබුණු ගිෆ්ට් එක එයාලගේ සතුට තවත් වැඩි වුණා. ඔව්, අනිවාර්යෙන්. මොකද හිතන්නේ අපේ ටීචර්ස් ඩේ සෙලිබ්‍රේෂන් එක ගැන? ඇත්තටම ඔව් සදීෂා, අපි මේ සැරේ ටීචර්ස් ඩේ එක වෙනුවෙන් ගොඩාක් දේවල් ඕගනයිස් කරා. මොකද the teachers are the pillars of strength in an education. ඉතින් අනිවාර්යෙන් අපි එයාලව සෙලිබ්‍රේට් කරන්න ඕන. ඉතින් මේ සැරේ වැදගත්ම දේ තමයි අපි ටීචර්ස්ලා වෙනුවෙන් ටීචර් ට්‍රේනින් ප්‍රෝග්‍රෑම් එකක් ඕගනයිස් කරා බ්‍රිටිෂ් කවුන්සිල් ආයතනය සමග එක් වෙලා. ඉතින් මේක 3 days teacher training program එකක්. I would like to thank Miss Fazla and British Council for organizing such kind of valuable teacher training program for our teachers. ඉතින් මේ teacher training program එකේදී ගොඩක් teachers ලට helpful වුණා එයාලගේ teaching skills develop කරගන්න, ඒ වගේම එයාලගේ confidence එක develop කරගන්න teaching වලදී. ඒ දේ තමයි අපි teachers ලා වෙනුවෙන් කරේ. ඒත් එක්කම teachers celebrate කරන්න ගොඩක් activities organize කරලා තිබ්බ මැනේජ්මන්ට් එකේ. Thank you අපි වෙනුවෙන් ඒ හැමදේම, as being a teacher මේ මට ගොඩක් සතුටුයි අපි වෙනුවෙන් ඒ දේවල් ඕගනයිස් කරාට. ඔව් තාරකා, ඒ වගේම අපි CCB එකට අවුරුදු 10ක් සපිරීම නිමිත්ත වගේම CCIT එකට අවුරුදු 2ක් සපිරීම නිමිති කොටගෙන අපේ දරුවන්ට වගේම අපේ ආයතනයේ සියලුම දෙනාට සෙත් පතලා අනුරාධපුරයේ රුවන්වැලි මහා සෑයට ලොකු පින්කමක් කරා. ඒ ගැන කිව්වොත් අපි කංචුක පූජාව, හවස ගිලන්පස බුද්ධ පූජාව, උදේ කිරිපිඬු පූජාව. ඒක මාර බ්ලෙසින් එකක් ඇත්තටම. අපි ඒ වගේම රාත්‍රියේ 500 දෙනෙක්ට දන්සැලක් දුන්නා. ඉතින් ඒ වගේ ලොකු පින්කම් ගොඩක් අපි ඒ දවසේ කරා. සදීෂ, මේ හැම දේමත් එක්කම අපි. ඔක්තෝබර් මන්ත් එක ගත්තම ගොඩක් දේවල් කරලා තියෙනවා නේද? ඒ හැම දේමත් එක්කම අපේ දරුවන්ට ප්‍රයොරිටි එක දෙන්න අපි අමතක කරේ නෑ. ඉතින් එයාලා වෙනද වගේම එයාලගේ ඉගැන්වීම් කටයුතු කරා, එඩියුටේන්මන්ට් ඇක්ටිවිටීස් එයාලගේ ස්කිල්ස් ඩෙවලොප් කරගත්තා. ඔයා දන්නවද සදීෂා, හොඳම දේ තමයි මේ හැම දේමත් එක්කම අපි සමාජයටත් දෙයක් කරන්න අමතක කරේ නැහැ. ඔයා දන්නවා අපේ කන්සෙප්ට් එකක් තියෙනවා Fit to Fight කියලා. ඒක අවුරුදු 10ක් තිස්සේ අපි මේ තාක් වෙනකන් කරගෙන ආපු දෙයක්. ඉතින් මේ අවුරුද්දෙත් අපි කරාපිටිය කැන්සර් හොස්පිටල් එකට ලක්ෂ 5ක ඩොනේෂන් එකක් එක්ක ඉන්න පේෂන්ට්ලට උදේ ආහාරය ලබා දුන්නා. ඉතින් grateful to be a part of this good deed. ඉතින් ඔක්තෝබර් මන්ත් එක කියන්නේ අපි ගොඩක් දේවල් කරපු මාසයක්. ඉතින් ඒ එක්කම අපි අපේ දරුවන්ට ප්‍රයොරිටි එක දුන්නා හැමදාම වගේම. එඩියුටේන්මන්ට් ඇක්ටිවිටීස් එක එයාලගේ ස්කිල්ස් ඩෙවලොප් කරා. ඒ වගේම පේරන්ට්ස් මීටින් කන්ඩක්ට් වුණා මේ මන්ත් එකේ. ඒ වගේම නොවැම්බර් මන්ත් එකේ අපේ දරුවන්ට කේම්බ්‍රිජ් එක්සෑම්ස් තියෙනවා YLE සහ ඉන්ටේක් දරුවන්ට. ඉතින් ඒ දරුවන්ව එක්සෑම්ස් වලට රෙඩි කරන්න අපේ ලෙක්චරර්ස්ලා ගොඩක් මහන්සි වෙන මාසයක් තමයි ඔක්තෝබර් කියන්නේ. මේ හැම දේමත් එක්ක ඔක්තෝබර් මන්ත් එක ලස්සනට ගෙවිලා ගියා. ඔව් තාරකා, දරුවන්ට හොඳම දේ ලබා දෙන එක තමයි අපේ එකම අරමුණ. ඉතින් දරුවන් එක්ක ඒ ගත කරපු ලස්සන මතක වගේම අපි අපේ ස්ටාෆ් එකේ අයත් එක්කත් ලස්සන මතක ගොඩක් හරි ප්‍රොඩක්ටිව් විදියට ඔක්තෝබර් මාසෙ ඉවර කරා. ඇත්තටම ඒ ගැන අපිට හරිම සතුටුයි. ඔව් සදේශා, ඉතින් මේ වගේ තවත් එපිසෝඩ් එකකින් අපි ඊළඟ මන්ත් එකේ 15 හම්බ වෙමු. එතකන් බයි..